සිංහලෙන් ඉංග්‍රීසි පාඩම් මාලාවේ මේ 9 වෙනි පාඩම තමයි අපි අද පටන් ගන්න හදන්නේ. දැන් 8 වෙනි පාඩමේදීත් අපි අමතර දෙයක් කතා කරේ නැහැ. 8 වෙනි පාඩමේදී අපි ඊඩිබර්ඩ් සීරීස් එකේ එක පොතක් ඉවර කරා. දැන් අද දවසෙත් මේ තව පොතක් මැජික් පොරිජ් පොට් කියන එක තමයි අපි අද දවසේ කතා කරන්නේ. ඊට පස්සේ ඊට අමතරව මේ ග්‍රැමර් කොටසකුත් ව්‍යාකරණ කොටසකුත් අපි ඊට පස්සේ අද දවසේ ඇතුළේ කතා කරන්න බලාපොරොත්තු වෙනවා. හරි. මැජික් පොරිජ් පොට් කියන එක තමයි අද අපි කරන්න බලාපොරොත්තු වෙන්නේ. එතකොට අපි වචනෙන් වචනේ කරගෙන යමු. The magic porridge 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 pot. දැන් මේ මැජික් කියන එකට සිංහලෙනුත් අපි මැජික් කියලාම තමයි කියන්නේ. මේ ඒකේ සාමාන්‍ය අපි තේරුම ගන්නේ මේ තේරුම් ගන්න බැරි අద్భుත ජනක ඒ වගේ අදහසක් තමයි මේකේ තියෙන්නේ. අපිට විශ්වාස කරන්න බැරි දේවල් සිද්ධ වෙනවා නම් ඒක මැජික් කියලා තමයි අපි කියන්නේ. පොරිජ් කියලා කියන්නේ මේකට ඇත්තටම මේ අපි බැලුවොත් මේ සිංහල තේරුම ගත්තොත් සිංහල තේරුමෙන් කැඳ කලපය වගේ අදහසක් තමයි මේ ඩික්ෂනරි වල තියෙන්නේ. නමුත් දැන් මේ ඉංග්‍රීසියෙන් ගත්තාම සීරියල් කියන එකක් මේකට දීලා තියෙනවා. ඒ කියන්නේ ධාන්‍ය වලින් හදන කැඳ වගේ එකක්. මොකද අපිට කැඳ කියලා කිව්වහම මතක් වෙන්නේ කොළ කැඳ වගේ දේවල්. හැබැයි ඊට වඩා වෙනස් එකක් තමයි මේ පොරිජ් කියලා කියන්නේ. මේ පින්තූර බලනකොටත් මේ පොතට අදාළ පින්තූර බලනකොටත් ඔයගොල්ලන්ට මේ ඒක ඇතුලේ පෙනේ. මේ ඒ කියන්නේ නිකන් මේ කැඳ එකක් තමයි මේ පොරිජ් කියලා කියන්නේ. නමුත් අපි කැඳ කියලා කියන එක නෙමෙයි. ඊට වැඩිය මේ ඝන කමින් වැඩි වගේ අදහසක් තමයි තියෙන්නේ. පොට් කියලා කියන්නේ බලද, ඇතිලිය, හට්ටිය මේ ඕන එකකට පොට් කියලා කියන්න පුළුවන්. වාජනයකට පොට් කියලා කියන්න පුළුවන්. එතකොට the magic porridge pot කියලා කියන්නේ පුදුම සහගත කැඳ වාජනය වගේ අදහසක් අපිට ගන්න පුළුවන්. හරි. එහෙමනම් අපි මේකේ යනවා මේ පළවෙනිම අවස්ථාවේ 6 සහ 7 පිටුවල මුලින්ම මේකේ මේ ළමයින්ට අවබෝධයක් දෙනවා මොනවද මේකේ හම්බ වෙන ප්‍රධාන චරිත කැරක්ටර්ස් මොනවද කියලා පොඩි අවබෝධයක් දෙන්න. එතකොට පළවෙනි එක තමයි old woman. එතකොට මේක ඉස්සරහින් the කියන වචනේ දාලා තියෙනවා. එතකොට the කියලා නෙමෙයි අපි શબ્ද කරන්නේ the කියලා. ඇයි ඒ the කියලා શબ્ද කරන්නේ? මෙතන තියෙන්නේ old. සොරයක් නේ තියෙන්නේ. එතකොට old නම් මේක the වෙන්න ඕන. the old woman. WOMAN. මේක શબ્ද කරන්නේ woman කියලා. එතකොට මේකේ අපි irregular plural එකක් තියෙන්නේ. වෙනස් ආකාරයේ බහුවචනයක් තියෙන මේ ඒක වචනේ. ඊට කලින් වෙලාවෙත් අපි කතා කරා WOMAN WOMEN තමයි. එතකොට මේක શબ્ද කරන්නේ women කියලා. මේක શબ્ද කරන්නේ woman කියලා. එතකොට the old woman වයසක කාන්තාව කියන එක තමයි මේකෙන් කියන්නේ. වයසක ගැහැණිය කියන එක. ඊට පස්සේ the little girl ඒකත් අඳුනලා දීලා තියෙනවා. the little girl. little කියන්නේ කුඩා කියන එක. girl කියන්නේ ගැහැණු ළමයා කියන එක. එතකොට the little girl කියලා කියන්නේ ගැහැණු ළමයා. දැන් මෙතනදී ගැහැණු ළමයෙක් කියන එක කියන්න බෑ. අපි දන්න අඳුරන්නේ නැති කෙනෙක් කියන එක නෙමෙයි මේ කියන්නේ නිශ්චිතයි කියන එක. අපි දන්න ගැහැණු ළමයා කියන එක තමයි මේකෙන් කියන්නේ. the little girl. ඊට පස්සේ the mother. දැන් මෙතනින් මේ නිශ්චිත බව හරියටම ඇඟ වෙනවා. mother කියන්නේ අම්මා. the mother කියලා කියන්නේ මේ දන්න කියන මව කියන එක අදහස. ඒ කියන්නේ මොකද මේ මව කියන චරිතය මේ කතාව ඇතුලේ ඉන්නවා. එතකොට මේ අම්මා කියලා කිව්වහම ලෝකේ ඕන කෙනෙක්ට තමුන්ගේ අම්මට අම්මා කියලා කියන්න පුළුවන්. නමුත් මෙතන මේ the mother කියලා මේ චිත්‍රයෙන් ඇඳලා පෙන්නලා තියෙන්නේ මේ කතාව ඇතුලේ ඉන්න අම්මා කියන චරිතය.
හරි ඊට පස්සේ the magic porridge pot මේකේ චිත්‍රයක් යනවා තියෙනවා magic porridge PORRIDGE මෙන්න මේකේ මේ DGE කියන එකෙන් මෙන්න මේ අකුරු තුනෙන් අල් ජයන්න සද්ද වෙනවා දැන් අපි ගත්තොත් එහෙම මේ edge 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 කියලා කියන්නේ මායිම කියන එක. එතකොට මේකේ එයන්යි මේ D අකුරයි G අකුරයි E අකුරයි. හරිද? එතකොට මේ DGE වලින් අල් ජයන්න එන શબ્ද එන තැන් තියෙනවා. judge JUDGE යන්න හරි. අපි ඒක අපි වෙනම ගමු එතකොට කපලා ගන්න බෑ. ඔව්. pledge මොකේ තව එන්නේ? pledge අකුරු PLEDGE ඔව් දැන් එතකොට ඔන්න මේ DGE කියන එකෙන් DGE කියන එකෙන් අල් ජයන්න සද්ද වෙනවා. මේක අගට හේතුනහම. හරිද? එතකොට මේ orange කියන එකේ අල් ජයන්න ගන්නෙත් අපි එහෙම. එතකොට edge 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 සීමාව. මේකේ එයන්යි අල් ජයන්නයි. judge ගත්තාම JUDGE judge කියන්නේ විනිශ්චයකාරයා. එතකොට මේක JU වලින් judge කියන සද්ද එනවා. මේ DGE වලින් ආයේ judge කියලා අල් ජයන්නක් එන්නේ. ඔව්. මේකද PLEDGE නේද කිව්වේ? pledge. ඔව්. එතකොට මේ pledge කියලා කියන්නේ අපි මේ පොරොන්දු වෙනවා කියන එක. ප්‍රතිඥාව කියන එක. එතකොට මේකේ PLE වලින් play කියන එක එනවා. DGE වලින් අල් ජයන්න එනවා. එතකොට ඒ අර විශේෂ ශබ්ද වෙන අකුරු තුනක් එකට එන දැන. දැන් අල් ජයන්න විතරයි එතකොට ඒකෙන් DGE කියන එකෙන් තුනෙන් එන්නේ. එහෙම එනවා. දැන් අකුරු සමහර වෙලාවල වලට අකුරු 3 4 දැන් බලන්න O අකුර විතරක් ගත්තොත් එහෙම OUGHT. එතකොට මෙන්න මේ OUGH බයි කියන එකේ අතීත කාල පද. මේකේ බෝ කියන එකේ එන්නේ මෙන්න මෙතනින් OUGH කියන එකෙන් එන්නේ O කියන සද්දය. OUGH O කියන එකෙන් තමයි එන්නේ. මෙතන O එකක් බෝ වල O එකයි. එතකොට මේ OUGH කියන එකෙන් මේකෙන් තයන්න නැහැ. එතකොට B වලින් අල් බයන්න ගත්තොත් එහෙම OUGH කියන අකුරු හතරෙන්ම O කියන එක එන්නේ. එහෙනම් OUGH කියන අකුරු හතරකින් එන්නේ. එතකොට අපි ගමු bring කියන අතීත කාල පද. BROUGHT රැගෙන ආවා. brought. එතකොට මෙතන OUGH වලින් O කියන හද්ද එන්නේ. එතකොට සිංහල භාෂාවේ ක්‍රමයට සම්පූර්ණයෙන්ම වෙනස්. සිංහල භාෂාවේ අපි එක අකුරක් කිව්වොත් එක සද්දයක්. හැබැයි මේවයි එකක් එකතු වෙන්න පුළුවන් දෙකක් වෙන්න. ඒක නිසා මේ ප්‍රොනන්සියේෂන් වලට යනකොට උච්චාරණයන් වලට යනකොට අපි ඉගෙන ගන්න ක්‍රමයට ඉංග්‍රීසි වල උච්චාරණය ඉගෙන ගන්න බෑ. ඉංග්‍රීසි වල අකුරු එකතු කරලා දෙකක් තුනක් හතරක් එහෙම එකතු කරලා එක සද්දයක් හදනවා. ඒක අපි නෑ ඒක නිසා මේ අර අපි ඉගෙන ගන්න ක්‍රමයට අකුරෙන් අකුරට සද්ද ඉගෙන ගන්න ඉංග්‍රීසි භාෂාවේ අපිට හරියට ඉගෙන ගන්න බැරි වෙනවා. හරිද? ඒකෝ මේ මෙතනත් අපිට මතක් කරගන්න ඕනේ porridge කියන එක PORRIDGE porridge. හරිද? ඔර DGE වලින් j කියන සද්ද එනවා අල් ජයන්න සද්ද එනවා කියන එක තමයි එතනදී අපිට කියා ගන්න ඕන තැන. හරි. එහෙමනම් අපි fridge වලදීත් යනවා නේද ඔය? fridge. උපාලම කියන කොටත් එහෙම එනවා. and fridge DGE. හරි. සහ අපි කියන fridge එක fridge. ඔව්. FRIDGE fridge. අවදී හරිද? රෙෆ්‍රිජරේටර් කියන එක කෙටියෙන් කියන ෆ්‍රිජ් කියලා.
නේද? එතකොට ඔය DGE කියන එක අල්ජයන් එනවා. bridge bridge මේ DGE කියන එකෙන්ම තමයි එන්නේ. හරි. එහෙමනම් අපි කතාවට යමු. කතාවේ මේ හැම කතාවකම එහෙමයි. මේ හැම කතාවකම කතාව පටන් ගන්න කලින් ඒ කතාවේ ප්‍රධාන චරිත මේ විදිහට හඳුන්වලා දෙනවා. Once upon a time. දැන් මේක ඇත්තටම යෙදීමක්. Once upon a time. මේක යෙදුමක්. එතකොට මේක හදලා ගන්න බෑ. දැන් once කියන්නේ වරක්. upon කියන්නේ මත උඩ. a කියන්නේ අල්කා යන. time කියන්නේ වෙලාව. ගන්න බෑ. හරිද? එතකොට මේකට එක යෙදුමක් තියෙනවා. එතකොට මේකට එකමත් එක කාලයක කියලා අපි සිංහලෙන් කියනවා. එකමත් එක කාලයක. හරිද? එකමත් එක කාලයක කියන එක කියන්නේ ඉංග්‍රීසියෙන් once upon a time කියලා. A little girl met an old woman. A little girl, L-I-T-T-L-E, little girl. කියන්නේ අල්කා යන්න. අක් එක් කියන සද්දෙ මෙතන තියෙන්නේ. එතකොට අල්කා යන්න දැම්ම little girl. පුංචි ගෑනු ළමයෙක්. once upon a time එකමත් එක කාලෙක a little girl. පුංචි ගෑනු ළමයෙක්. මෙතන අපිට පුංචි ගෑනු ළමයෙක්ට කියලා දාගන්න met. met කියලා කියන්නේ meet කියන එකේ අතීත කාල පදේ. දැන් මේකෙන් තමයි meeting කියන එක එන්නේ. ඇස්වීම කියන එක අපි හදාගන්නේ meeting කියන එකෙන්. එතකොට මෙතන ක්‍රියාපදයේ විදිහට ගත්තාම meet කියලා කියන්නේ හමු වෙනවා හමු වෙන්න කියන එක. හරිද? එතකොට ස්පෝර්ට්ස් meet කියන්නේ එතකොට මේකම තමයි එන්නේ. හමුව උත්සවය වගේ අදහසක් තමයි එතකොට මෙතනට එන්නේ. එතකොට මේකේ නාමපදයකුත් තියෙනවා, noun එකකුත් තියෙනවා, verb එකකුත් තියෙනවා. එතකොට මේ verb එක තමයි අපි මේ අතීත කාලයට හරවලා තියෙන්නේ. meet හමු වෙනවා හමු වෙන්න. එතකොට මෙතනදී met කියලා කියන්නේ හමු වුණා අතීත කාල පදේ. A little girl met an old woman. මෙන්න මම a little and old. ඇයි අපි මෙතනට and දැම්මේ? මේක o නිසා. sorry අපි. එතකොට මෙතනට and දාන්න වෙන්නේ. an old woman. දැන් එතකොට අපි මේක හදලා ගන්න වෙන්නේ එකමත් එක කාලෙක පුංචි ගැහැණු ළමයෙක්ට කියලා අපිට පස්සට යන්න වෙනවා. වයසක ගැහැණියක්. මේ ඇන් කියන කෙනෙක් අල්කා යන්න දෙන්නේ. එතකොට වයසක ගැහැණියක් අන්තිමට තමයි ක්‍රියාපදේ අපි කියන්නේ. හමු වුණා. පුංචි ගැහැණු ළමයෙක්ට වයසක ගැහැණියක් කාන්තාවක් හමු වුණා. එකමත් එක කාලෙක පුංචි ගැහැණු ළමයෙක්ට වයසක ගැහැණියක් හමු වුණා. ඊට පස්සේ ඒකෙම තව වාක්‍යයක් තියෙනවා ඊළඟට ඒ පින්තූරෙම ඒ පිටු දෙකේම the old woman වයසක ගැහැණිය නැත්නම් වයසක කාන්තාව. මෙතනත් අපිට ද කියන්න බෑ දී. මේක ඕනේ. ඒක හොඳයි මේකේ දිගටම ඔය and ප්‍රශ්නේ එනවා එතකොට. මොකද old woman නිසා මෙතන හදන්න වෙනවා අපිට හැම වෙලාවෙම. the old woman වයසක ගැහැණිය gave. දැන් තේරුණාද? ඉස්සෙල්ලා an old woman. එතකොට ගැහැණියක් හමු වුණා කියලා තමයි ඉස්සෙල්ලා කිව්වේ. දැන් අපි ද දානවා. දැන් මේ දී දානවා. ඇයි ඒ? දැන් දෙවෙනි වාක්‍ය වෙනකොට මොකද වෙලා තියෙන්නේ? අර ගෑනු කෙනාව ගෑනු කෙනා. ඔව් දැන් දන්නවනේ යාගේ විස්තරේ. එතකොට මේ කවුරු ගැනද මේ කතා කරන්නේ? චුටි පුංචි ගෑනු ළමයාට හම්බ වෙච්ච ගෑනු කෙනා ගැන තමයි මේ කතා කරන්නේ. එතකොට මෙතනට ද දාන්න පුළුවන්. හැබැයි පළවෙනි අවස්ථාවේදී අපිට ද දාන්න බෑ. පළවෙනි අවස්ථාවේදී අපි කියන්නේ ගැහැණියක්
හම්බ වුණා and දාන්න ඕන. ඊට පස්සේ වාක්‍යයේ ඉඳලා අපි යා ගැන දන්නවා. එයා නිශ්චිතයි. එතකොට අපිට the old woman කියලා දාන්න පුළුවන්. The old woman gave her. දැන් ගෑනු අය දෙන්නෙක්ම ඉන්නේ. එතකොට අපි පටලවා ගන්න නැතුව බලා ගන්න ඕනේ her. මෙතන her කියන්නේ කාටද කියලා. ඇයට. ඇයට කියන්නේ කාටද? දැන් ගෑනු කෙනා ගැන කියලා gave her. දැන් gave කියලා කියන්නේ give කියන ක්‍රියාපදයේ අතීත කාල පදේ. give කියන්නේ දෙනවා දෙන්න. එතකොට gave කියන්නේ දුන්නා. The old woman gave her. එතකොට වයසක කාන්තාව ඇයට දුන්නා. දැන් මේ ඇය කියන්නේ කවුද? little girl. පුංචි ළමයා. A magic porridge, porridge porridge pot. දැන් වැදගත්කම තියෙන්නේ මේ පුංචි තැනදිම හරියට අල්ලගන්න කොතනින්ද අපි සිංහල වාක්‍ය තේරුම හදාගන්න අනුපිළිවෙල හදාගන්න එක. ඒ කියන්නේ මෙහෙමනේ ගන්න වෙන්නේ අපිට. මෙන්න මේ gave කියන එක අපි අන්තිමට තමයි කියන්න වෙන්නේ. සිංහලෙන් කියනකොට මේ දුන්නා කියන එක අපිට අන්තිමට කියන්න වෙන්නේ. එතකොට the old woman වයසක කාන්තාව නැත්නම් වයසක ගැහැණිය කියලා අපිට පස්සට යන්න වෙනවා. ඊට පස්සේ ඉඳලා තමයි ඊට පස්සේ අපිට පිළිවෙල හදාගන්න. වයසක ගැහැණිය a magic porridge pot ඒ කියන්නේ magic කැඳ භාජනයක්. හරිද? magic කැඳ භාජනයක් ඇයට දුන්නා. හරිද? දැන් මේක තමයි ගොඩාක් වෙලාවට වරද්ද ගන්න දැන මේක තියෙන පිළිවෙලට කියන්න හදනවා. ඒකෝට සිංහලෙන් ගැලපෙන්නේ නැහැ එතකොට. වයසක ගැහැණිය දුන්නා ඇයට මැජික් කැඳ භාජනයක්. එහෙම කිව්වම සිංහලෙන් ගැලපෙන්නේ නැහැ. දැන් හැබැයි සමහර වෙලාවලට මම දැකලා තියෙනවා සමහර පොත්වල මෙහෙම ලියලා තියෙනවා. ඒ කියන්නේ ඉංග්‍රීසි සිංහල උගන්වන සිංහලෙන් ඉංග්‍රීසි උගන්වන පොත්වල මෙහෙම ලියලා තියෙනවා මම දැකලා තියෙනවා. හැබැයි ඒ වුණාම සිංහල වැරදි. මොකද ඉංග්‍රීසි අනුපිළිවෙල එකක් සිංහල අනුපිළිවෙල එකක්. ඒකෝල මෙතනදී අපිට ගන්න වෙන්නේ වයසක ගැහැණිය මැජික් කැඳ භාජනයක් ඇයට දුන්නා. ඇයට දුන්නා කියලා තමයි අපිට හදාගන්න වෙන්නේ. අපි ඊළඟ පිටුවට යනවා. cook little pot cook. cook කියලා කිව්වහම නාම පදයකුත් තියෙනවා ක්‍රියාපදයකුත් තියෙනවා. දැන් cook කියලා කියන එකේ නාම පදේ තමයි කෝ කියන්නේ. අරක් කැමියා. මේ නාම පදේ. එතකොට හොඳට මතක තියාගන්න අපි යොදන්නේ මොකටද කියන එක මතක මේ පැහැදිලි වෙන්න ඕනේ අපි. මේක verb එක. ඒ කියන්නේ උයනවා උයන්න. දැන් අපි කෙනෙක් ගැන විස්තරයක් කරනවා නම් උයනවා අපි ඉල්ලීමක් විදිහට කරනවා නම් කාගෙන් හරි please cook කරුණා කරලා උයන්න. please cook some rice කරුණා කරලා බත් ටිකක් උයන්න. and please cook some dal පරිප්පු ටිකක් උයන්න. උයනවා උයන්න. එතකොට මේ verb එක මේ noun එක. එතකොට මේ noun එකද verb එකද මේ යොදලා තියෙන්නේ කියන එක ගැන අපි ටිකක් අවධානයෙන් ඉන්නවා. එතකොට මේ ගෑනු ළමයා ඉස්සරහා දැන් මේ පොට් එකෙන් මොකද්ද කරන්නේ කියන එක මේ වයසක ගෑනු කෙනා එයාට අඳුන්වලා දෙනවා. එතකොට උද්දෘත පාඩ ඇතුලේ තියෙන්නේ cook. එතකොට මේ C අකුර කැපිටල් වලින් එන්නේ cook. නැවතීම ටිකක් තියෙනවා. කමා එකක් තියෙනවා. little pot cook little pot cook. එතකොට මේක අපි ගත්තොත් එහෙම සිංහලෙන් උයන්න පුංචි භාජනයේ උයන්න වගේ අදහසක් තමයි අපිට ගන්න වෙන්නේ. ඊට පස්සේ මෙතනින් උද්දෘත පාඩ ඉවරයි. said කියලා කියන්නේ say වල අතීත කාල පද. say කියන්නේ කියනවා කියන්න කියන එක. එතකොට said කියන්නේ කිව්වා. said the old woman
එතකොට old woman කියලා කියන්නේ වයසක ගැහැණිය. එතකොට මෙතනදී අපිට මම ඉස්සෙල්ලා කිව්වා මේ කියලා සිංහලෙන් අපි කියලා වචනයක් දාගන්නවා කෙනෙක් කියපු දෙයකට. එයා එහෙම කියලා කිව්වා. නේද? මම මෙන්න මෙහෙම කිව්වා. කියලා කිව්වා කියන වචනයක් අපි දානවා. එහෙම එකක් ඉංග්‍රීසියේ නැහැ. දැන් උයන්න පුංචි භාජනේ උයන්න කියලා වයසට ගැහැණිය කිව්වා. එතකොට ඒ කියලා කියන එකට වචනයක් නැහැ ඉංග්‍රීසියේ මෙතන. හැබැයි අපි කියනකොට කියලා එහෙම වචනයක් අපි දානවා ඒක ඇතුළට. උයන්න පුංචි භාජනේ උයන්න කියලා වයසක ගැහැණිය කිව්වා. හරිද? ඊට පස්සේ ඔන්න මීට කලිනුත් මම කිව්වා and කියලා කියපු ගමන් අපිට ටක් ගාලා මතක් වෙන්නේ සහ කියන එක. නමුත් and කියන එකේ අනතුරුව කියන අදහසක් තියෙනවා. මොකක් හරි එකක් අනුපිළිවෙලට කියාගෙන යනකොට එක සිද්ධියකින් පස්සේ ඊළඟ සිද්ධිය කියනකොට and පාවිච්චි කරන්න පුළුවන්. ඒකේ අනතුරුව කියන අදහස එනවා. ඒතර මෙතනත් ඒ වගේ අදහසක් එන්නේ. And the little pot little pot. එතකොට මෙතන and එකේ සහ නෙමෙයි අනතුරුව කියන අදහස තමයි මේකේ එන්නේ. අනතුරුව the little pot පුංචි භාජනය. හරිද? මෙතනත් ද දාන්න පුළුවන්. දැන් අපි පුංචි භාජනය ගැන මීට කලින් කියලා තියෙනවනේ. ඒක නිසා අපි දන්න කියන භාජනය කියන අදහසින් නිශ්චිත කරලා ද දාන්න පුළුවන්. The little pot cooked some COOKED. දැන් ඔන්න ed දාලා මේ ඇවිල්ලා regular verb එකක්. මතක නම් අපි ක්‍රියාපදයක ආකාර පහක් කතා කරා. බේස් එකේ දෙකක් තියෙනවා කියලා කතා කරා. ඒක වචන අවස්ථාවේ, කර්තෘ බහුවචන අවස්ථාවේ දෙකයි. ඊට පස්සේ past participle, present participle කියලා පහක් කතා කරා. එතකොට ඒකේ මේ තියෙන අතීත කාලේ තුන්වෙනියට තියෙන එක. බේස් එකේ 1යි 2යි තුන්වෙනියට තියෙන past. හතරවෙනියට past participle, පස්වෙනියට ing එක. එතකොට මේ තියෙන්නේ තුන්වෙනි එක වෙන්නත් පුළුවන්, හතරවෙනි එක වෙන්නත් පුළුවන්. දැන් මේකේ past එක වුණොත් මේකේ තේරුම ඉව්වා. past participle එක වුණොත් එහෙම අතීත කාල කෘදන්තය වුණොත් එහෙම මේකේ තේරුම උයලා නැත්තම් උයපු. හරිද? උයලා නැත්තම් උයපු. හැබැයි past එක ඉව්වා. දැන් මෙතනදී අපිට ගන්න වෙන්නේ මේ දෙකම එකයි. past එකත් cook, past participle එකත් cook. හරිද? දෙකේ වෙනසක් නැහැ. ed දාලා එහෙමම හදනවා. මේ දෙකේ වෙනසක් නැහැ. එතකොට cook කියන එකෙන් අපට ගන්න වෙන්නේ ඉව්වා කියන එක. ඉව්වා. හරිද? cook some porridge. Some porridge. PORRIDGE. හරි. එතකොට some කියන එකේ තේරුම් දෙකක් තියෙනවා. ටිකක් කියන එකත් එක අදහසක්. සමහර කියන එකත් තවත් අදහසක්. some people කියලා කිව්වහම සමහර මිනිස්සු කියන එකෙන් මිනිස්සු කියන අදහස කියවෙනවා. දැන් මෙතනදී ටිකක් කියන අදහසක් ගන්න පුළුවන්. එතකොට අපිට මෙතනට ගන්න වෙන්නේ some porridge කියලා කිව්වම සමහර කැඳ කියලා නෙමෙයි. කැඳ ටිකක් කියලා තමයි අපිට ගන්න වෙන්නේ. එතකොට and the little pot cooked some porridge. ඒ කියන්නේ අනතුරුව පුංචි භාජනය. ඔන්න දැන් cook කියන එක verb එකනේ. ක්‍රියාපදේ තමයි අපි සිංහලෙන් අන්තිමට කියන්නේ. එතකොට පිටිපස්සට ගිහිල්ලා පිටිපස්සින් ඉඳලා තමයි මේ ටිකට ගන්න වෙන්නේ. අනතුරුව පුංචි භාජනය කැඳ ටිකක් ඉව්වා. කැඳ ටිකක් ඉව්වා. හරි එහෙනම් අපි ඊළඟ පිටුවට යනවා. ඊළඟ පිටුවේ දැන් මේ මැජික් භාජනයෙන් හැදෙන්න පටන් අරගෙන ඊට පස්සේ දැන් මේකේ එක මට්ටමකට ආවයින් පස්සේ දැන් භාජනේ ඉතිරිලා යන්න පටන් ගන්නවා. එතකොට
ඒක නවත්තන්න ඕන. නේද? දැන් අරක cook කියලා කිව්වට ඊට පස්සේ උතුරන්න පටන් ගත්තොත් එහෙම යම් ප්‍රමාණයක් හැදිලා දැන් දිගටම හැදෙන්න ගියොත් ප්‍රශ්නේ නිසා මේක දැන් නවත්තන්න ඕන. එතකොට ආයෙ උද්දෘත පාඩ ඇතුලේ මේ වයසක ගෑනු කෙනා කියනවා stop little pot stop. Stop little pot stop. එතකොට මේ stop කියලා කියන්නේ නවතිනවා නවතින්න කියන එක තමයි verb එක. stop එකේ verb එක ඒක තමයි. නවතිනවා නවතින්න. මේකේ noun එකකුත් තියෙනවා. නාම පදයකුත් තියෙනවා. මොකද නාම පදේ? bus stop කිව්වහම බස් නැවතුම නේද? එතකොට මේ බස් ස්ටොප් කියලා කියනකොට මේ නාම පදේ තමයි මෙතෙන්දි ගන්න. නැවතුම. එතකොට මේ ස්ටොප් කියන එකෙත් ක්‍රියාපදෙත් තියෙනවා. ඒ ක්‍රියාපදේ ගත්තොත් එහෙම නවතිනවා නවතින්න අපිට කාට හරි ඉල්ලීමක් කරන්න පුළුවන් නවතින්න කියලා. නැත්නම් නවතිනවා කියන අදහස ගන්න පුළුවන්. නවතින්න නැවතුම කියන අදහසක් ගන්න පුළුවන් නාම පදයේ විදිහට ගත්තාම. හැබැයි ඒකවල මෙතන verb එක තමයි මේ අරන් තියෙන්නේ. stop නවතින්න little pot පුංචි භාජනේ නවතින්න. නවතින්න පුංචි භාජනේ නවතින්න. said the old woman. said කියලා කියන්නේ මම ඉස්සෙල්ලා කිව්වා වගේම say කියන එකේ අතීත කාල පදේ said කියලා කියන්නේ SAID said the old woman. වයසක ගැහැණිය කිව්වා. දැන් බලන්න මේ ඇවිල්ලා level 1 වල පොතක් නේ. එතකොට මේ කට්ටිය හැම වෙලාවෙම කරලා තියෙන්නේ එකම වාක්‍ය නැත්නම් එකම වචන ටික ආයෙ යොදලා තියෙන්නේ. ඒ කියන්නේ එතකොට දරුවට අලුතෙන් වචන ගොඩාක් ඉගෙන ගන්න ඕනේ නැහැ මේ පොත කියවන්න. මේ පොතක් කියවන්න පටන් අරගෙන ඉවර කරනවා කියලා කියන්නේ ජයග්‍රහණයක්. හිතන්න කියවන්න අලුතෙන්ම පටන් ගන්න ළමයෙක්ට ලොකු ජයග්‍රහණයක්. එතකොට ඒ ජයග්‍රහණේ ලොකු මහන්සියක් ගන්න නැතුව මේ එයාට දිනා ගන්න තමයි මේ විදිහට වචන ආයෙ එකම දේ යොදන්නේ. දැන් මේ said the old woman කියන එක මීට කලිනුත් තියෙනවා. නේද? cook little pot cook said the old woman. එතකොට එයා දන්නවා said the old woman කියන්නේ වයසක ගැහැණිය කිව්වා. එතකොට මේකෙදිත් යෙදුනහම එයා දන්නවා said the old woman කියන්නේ වයසක ගැහැණිය කිව්වා. දැන් මේක වැඩිහිටියන්ට කරන නිසා සමහර විට මේ අයියෝ සරල වැඩිනේ කියලා හිතෙන්න පුළුවන්. නමුත් අපි ඉතාලම සරල පැනින් පටන් අරගෙන කරන්නේ මේකේ වචනයක් ගන්න හරියට දැනගන්න ඕන නිසා. ඊට පස්සේ ආයේ and කියන එක යෙදෙනවා. මෙතන අනතුරුව කියන එක තමයි යෙදෙන්නේ. and the little pot little little pot stopped. STOPPED. ඇයි මෙතන ඩබල් P දාන්නේ? මතකයිද? ඇයි ඩබල් P දාන්නේ? කෙටි ස්වරයත් එක්ක හල් කිරීම. ඒ කියන්නේ stop කියලා ගත්තොත් මේකේ ඔයන්නයි කෙටි ස්වරේ. දීර්ඝ ස්වරේ වුණා නම් O වෙන්න එපා. දීර්ඝ ස්වරේ O. O නෙමෙයිනේ තියෙන්නේ. O. කෙටි ස්වරයයි හල් කිරීමයි. ඔන්න කෙටි ස්වරය දැම්ම හල් කිරීම. එතකොට මොකද කරන්නේ? ED දානකොට stop කියලා ගන්නකොට double P දාන්න වෙනවා. හරිද? දැන් එතකොට අපි ගත්තොත් එහෙම cut. මේකේ අයන්නයි අල්ට යන්න. හරිද? cutting කියලා දා ගන්න ඕනොත් එහෙම CUTTING double TING තමයි අපි දාන්නේ. put කියලා ගත්තොත් එහෙම දමන්න ING දානවා නම් putting double TING. මේකේ stopping ගත්තා නම් එහෙම double PING. off නේ. මේකේ at. කෙටි ස්වරයයි හල් කිරීමයි. එතකොට දැන් ඔය පොඩි දේවල් හරියට එදෙනවා. දැන් ඊළඟට අපි එනවා තව තැනකට. මේක ඇතුලේ තව උගන්නන්න පුළුවන් කෑල්ල වෙනවා මේ cooking කියන එක.
දැන් cooking කියලා කිව්වහම ක්‍රියාපදයක ing එක දැම්මහම තේරුම් දෙකක් එනවා. හරිද? තේරුම් දෙකක් එනවා. මේකේ noun එකක් ගන්නත් පුළුවන්, නාම පදයක් ගන්නත් පුළුවන්. ක්‍රියාපදයක් ගන්නත් පුළුවන්, verb එකක් ගන්නත් පුළුවන්. දැන් verb එක සිංහලෙන් ගත්තොත් මොකද තේරුම? උය mean. I am cooking කියන්නේ මම උයමින් ඉන්නවා. හරිද? cooking. දැන් read කියන එකෙන් reading ගත්තොත් R E A D I N G මේකම තමයි අදහස. verb එකක් තියෙනවා, noun එකක් තියෙනවා. නාම පදයක් තියෙනවා, ක්‍රියාපදයක් තියෙනවා. මේක reading කියන්නේ කියවමින්. එතකොට මම කියවමින් ඉන්නවා. I am reading. හරිද? එතකොට noun එක මොකද්ද? noun එක ඉවීම. නැත්නම් කියවීම. දැන් අපි උදාහරණයක් විදිහට මේක දාලා මේ නාම පදේ දාලා වාක්‍යයක් හදලා බලමු. කියවීම ඉතා හොඳයි. Reading is very good. R E A D I N G. Reading is very good. කියවීම ඉතා හොඳයි. ඉතා හොඳය. මේ is කියන එකෙන් යයන්න තමයි ගන්න. ය ඊ තියනවා ඉන්නවා කියන එක. එතකොට reading මේ නාම පදේ. කියවීම. හරිද? Drinking clean water is good. පිරිසිදු වතුර බීම හොඳයි. නැත්නම් ඉතා හොඳයි. very good. හරිද? එතකොට drinking කියන්නේ මෙතන දැම්මොත් එහෙම reading වලට drinking is very good දැම්මම බීම. හරිද? එතකොට මේ cooking කියන එකේ නාම පදේ ක්‍රියාපදේ කියලා දෙකක් තියෙනවා. ක්‍රියාපදේ යෙදුවහම එන්නේ එක අදහසක්, නාම පදේ වුණාම එන්නේ එක අදහසක්. එතකොට පොඩි අදහසක් අපිට තියෙන්න ඕන. අදහස තේරුම් ගන්න නම් මේ cooking කියන්නේ මෙතනදී ක්‍රියාපදේ තමයි මේකේ අරගෙන තියෙන්නේ කියලා. එතකොට sorry මෙතන අරන් තියෙන්නේ නාම පදේ. cooking stop තමයි ක්‍රියාපදේ. stop කියන්නේ නැවැත්තුවා. cooking කියන්නේ මොකද cooking කියන්නේ? ඉවීම. හරිද? ඉවීම. මේක තමයි verb එක, මේක තමයි noun එක මෙතන. හරිද? එතකොට and the little pot stop cooking. and කියන්නේ අනතුරුව. ඔන්න මෙතන සාහනේ මේ අනතුරුව පුංචි වාජනය ඉවීම නැවැත්තුවා. ඉවීම නැවැත්තුවා. හරිද? මොකද්ද නැවැත්තුවේ? ඉවීම. හරිද? උයමින් කියන අදහසක් තියෙනවා. නමුත් මෙතනදී ගන්න උයමින් කියන එක නෙමෙයි. උයමින් දාගත්තොත් අපිට තේරුමක් හදාගන්න බෑ. උයමින් නැවැත්තුවා. සිංහලයේ ඒකට තේරුමක් ගන්න බැරි වෙනවා. හරිද? එතකොට වචනවල තේරුම් දෙක තව තේරුම් තියෙනකොට අපි අදහසක් තියෙන්න ඕනේ මොන තේරුමද මෙතනට ගන්න කියලා. හරිද? stop little pot stop said the old woman. නවත්තන්න පුංචි වාජනේ නවත්තන්න වයසක ගැහැණිය කිව්වා. අනතුරුව පුංචි වාජනය ඉවීම නැවැත්තුවා. හරිද? අපි එහෙනම් ඊළඟ එකට යමු. ඊළඟ එකේ දැන් ඔන්න මේකේ දැන් වැඩිපුර විස්තර කියන්නේ නැහැ. ඒ කියන්නේ දැන් මේ ගෑනු කෙනාට හම්බ වුණා. ඊට පස්සේ පොට් එක දුන්නා. ඊට පස්සේ මේ පොට් එක ගෙදර අරගෙන ආවා. අම්මට පෙන්නුවා මේක. එහෙම ඒවා පෙන්වන්නේ නැහැ. ඒතකොට මේකේ රූප බැලුවම පේනවා දැන් මේ කුස්සියට ගිහිල්ලා මේ ගෑනු ළමයා අම්මට පෙන්නනවා මේ වාජනේ. හරිද? එතකොට මේක එක වාක්‍යයකින් මේ සම්පූර්ණ මුළු කතාවම ඉතාලම සාරාංශගත කරලා තමයි කියන්නේ. The little girl. දැන් අපි දන්නවනේ මේ ගෑනු ළමයා. එතකොට the දාන්න පුළුවන්. The little girl. පුංචි ගෑනු ළමයා. Took the magic porridge pot. Took the magic porridge pot. Took the magic porridge pot
to her mother. To her mother. දැන් එතකොට ඔන්න to කියන එකෙන් අපි සාමාන්‍යයෙන් her කියලා තේරුම ගන්නවා සිංහලේ. හරිද? දැන් මෙතන her කියලා ගන්න බෑ. හදාගෙන යනකොට බලන්න. The little girl කියන්නේ පුංචි ගෑනු ළමයා took. took කියන්නේ take වල අතීත කාල පදේ. T A K E. එතකොට take කියලා කියන්නේ ගන්නවා ගන්න කියන එක. නමුත් අරගෙන යනවා රැගෙන යනවා කියන එක take කියන එකේ අදහසක්. ඒක අදහසක්. නැත්නම් සාමාන්‍යයෙන් take කියලා ගන්නේ I take my pen. මම මගේ පෑන ගන්නවා. සාමාන්‍යයෙන් මම මගේ පෑන ගන්නවා. I take my pen කියලා කියන්න පුළුවන්. හැබැයි මේකේ අදහසක් තියෙනවා I take it. හරිද? මම රැගෙන යනවා කියන අදහසක් තියෙනවා. ගන්නවා කියන අදහසක් තියෙනවා. අතට ගන්නවා, ඔසවලා ගන්නවා කියන අදහසක් තියෙනවා. අරගෙන යනවා කියන අදහසක් තියෙනවා. ඒතකොට මේ අදහස් දෙකම තියෙනවා. ඒතකොට මේකේ අරගෙන යනවා කියන අදහස තමයි මෙතනදි ගන්නෙ. එතකොට ඒකේ අතීත කාල පදේ. took කියන්නේ රැගෙන ගියා. රැගෙන ගියා. දැන් මේකට සමාන වචනයක් තමයි මෙතන එදිලා තියෙන අදහසට සමාන වචනයක් තමයි carried කියලා කියන්නේ. C A R R I E D. රැගෙන ගියා, ඔසවාගෙන ගියා කියන අදහස. හරිද? උස්සගෙන ගියා කියන එක තමයි carried කියලා කියන්නේ. එතකොට මේකේ අදහස් ළඟින් යනවා මේ මෙතනදී. හරිද? to take කියන්නේ ගන්නවා ගන්න කියන එක සාමාන්‍යයෙන්. නමුත් රැගෙන යනවා කියන අදහසකුත් තියෙනවා. මෙතනදී රැගෙන යනවා කියන අදහස තමයි මෙතනදී අතීත කාලයේ විදිහට අරගෙන තියෙන්නේ. උඩ රැගෙන ගියා. The magic porridge pot to කියන්නේ turn නෙමෙයි මේක වෙත කියලා තමයි අපිට ගන්න වෙන්නේ. වෙතට කියලා තමයි අපිට ගන්න වෙන්නේ. වෙතට. her කියන්නේ ඇගේ නැත්නම් ඇයගේ. අම්මා mother කියන්නේ අම්මා. එතකොට කොහොමද අපි හදාගන්නේ? මේක තමයි ක්‍රියාපදේ. එතකොට මේක තමයි අන්තිමට කියන්න වෙන්නේ. හරිද? එතකොට මේක ඇල්ල කියලා පිටිපස්සට ගිහිල්ලා පිටිපස්සින් ඉඳලා මෙහෙම මෙතනට එනවා. හරි. එතකොට අපි ගත්තොත් පුංචි ගෑනු ළමයා මේ ටුක් කියන එක කියන්නේ නැහැ. ඒක කියන්නේ අන්තිමට සිංහලෙන්. ඇගේ අම්මා වෙතට හරිද? magic porridge pot magic කැඳ භාජනය රැගෙන ගියා. හරිද? මේ අනුපිළිවෙල අල්ලගන්න. පුංචි ගෑනු ළමයා ඇගේ අම්මා වෙතට හරිද? අම්මා වෙතට magic කැඳ භාජනය රැගෙන ගියා. දැන් එතකොට මේකේ පින්තූරේ පෙන්නනවා මේ අම්මයි දුවයි කුස්සියේ ඒ වාජනේ තියලා දෙන්න ඒක දිහා බලාගෙන ඉන්න චිත්‍රයක් තමයි තියෙන්නේ. අපි ඊළඟ පිටුවට යමු. ඊළඟ පිටුවේ අපි ඒකෙත් අපි බලමු එකම ළඟ වචන තමයි දෙන්නේ. cook little pot cook. එතකොට උයන්න cook පුංචි භාජනය. දැන් මේ අර ගෑනු ළමයා කලින් අර වයසක ගෑනු කෙනා කියපු විදිහටම මේ වැඩේ කරනවා. cook little pot cook. එතකොට අර කියපු විදිහටම කියන්නේ. උයන්න පුංචි භාජනය උයන්න. said the little girl's mother. ගෑනු ළමයා නෙමෙයි කියන්නේ. ගෑනු ළමයාගේ අම්මා කියන්නේ. හරිද? said කියලා කියන්නේ say කියන එකේ අතීත කාල පදේ. ඒතකොට said කියලා කියන්නේ කිව්වා. said the little girls G I R L උඩකමා S අයිතිය හැඟවීම කියලා අපි පාඩමක් කරා මතකයි නේද? හරිද? ඔන්න ඒව යෙදෙනවා. එතකොට girl කියන්නේ ගැහැණු ළමයා G I R L girl කියන්නේ ගැහැණු ළමයා. girl වලට පස්සේ උඩකමා S දැම්මොත් ගැහැණු ළමයාගේ
GIRLS දාලා උඩ තමාව දැම්මොත් ගැහැණු ළමයින්ගේ මේ ගැහැණු ළමයාගේ මේ ගැහැණු ළමයින්ගේ හරිද මේ බහුවචනයට පස්සේ උඩකමාව දැම්මොත් එහෙම මේක ගැහැණු ළමයින්ගේ මෙතන කියන්නේ ගැහැණු ළමයාගේ mother අම්මා ඔන්න දැන් ගැහැණු ළමයා අම්මට කියලා දීලා දැන් ඒ විස්තර මොකවත් නැහැ මේකේ සාරාංශගත කරලා පුළුවන් තරම් කෙටියෙන් තමයි මේ වාක්‍ය කියලා තියෙන්නේ cook little pot cook උයන්න පුංචි භාජනය උයන්න the little girl's mother පුංචි ගැහැණු ළමයාගේ අම්මා දැන් මේකේ ක්‍රියාපදයේ සෙල් කිව්වා අතීත කාලේ කියන්නේ එතකොට මෙතනින් තමයි අපි ඉවර කරන්නේ සිංහලෙන් කියනකොට පුංචි ගැහැණු ළමයාගේ අම්මා කිව්වා හරිද ඊට පස්සේ ආයේ and දාලා තියෙනවා and කියලා කියන්නේ මම ඉස්සෙල්ලා කිව්වා වගේ සහ කියන එක නෙමෙයි අනතුරුව කියන එක and the little pot cooked some porridge and අනතුරුව the little pot LITTLE little pot පුංචි භාජනය cooked some porridge cook කියන්නේ cook කියන එකේ ed දාලා අතීත කාලේ හදලා තියෙනවා මෙතන හරිනේ cook කියන්නේ ඉව්වා some කියන්නේ ටිකක් මම ගියා සමහර කියන අදහසක් තියෙනවා නමුත් මෙතනදී ටිකක් කියන එකේ ඉන්නේ some porridge PORRIDGE කැඳ ටිකක් ඉව්වා and අනතුරුව පුංචි භාජනය කැඳ ටිකක් ඉව්වා හරිද ඊට පස්සේ මේකේ පින්තූරේ දාලා තියෙනවා දැන් මේ අම්මා භාජනය ගාව හිටගෙන ඉන්නවා පොඩි ගෑනු ළමයා අතවරලා එළියට යනවා ඒ කියන්නේ දැන් මේ අම්මට බාර දීලා මෙයා ගමනක් යනවා දැන් ඒකේ එයින් එහාට මෙහෙම ගෑනු ළමයා යනවා ඒව මොකුත් නැහැ හරිද ඊට පස්සේ අපි ඊළඟ පිටුවට යනවා ඊළඟ පිටුවේ දැන් ඒකේ රූපේ තියෙන්නේ දැන් අම්මට නිින්ද ගිහිල්ලා අම්මා අර මේ පැද්දෙන පුටුවක අම්මට නිින්ද ගිහිල්ලා හරිද දැන් මැජික් පොරිජ් පොට් එක එයාගේ වැඩේ දිගටම කරගෙන යනවා soon කියලා කියන්නේ ඉක්මනින් කියන එක හරිද soon the kitchen KITCHEN the kitchen කියන්නේ මුළු තැන්ගේ kitchen was full of porridge PORRIDGE හරිද එතකොට මේ of කියන එකේ සාමාන්‍යයෙන් ගේ කියන අදහස තමයි ගන්න තියෙන්නේ මේක නිපාත පදයක් එතකොට මේ නිපාත පදවල තේරුම් ගොඩක් තියෙනවා අපිට අවශ්‍ය විදිහට තේරුම එන විදිහට හදලා ගන්න වෙනවා හරිද full කියන්නේ සම්පූර්ණයෙන් කියන එක was කියලා කියන්නේ උනා තිබුණා හිටියා කියන අදහස එතකොට soon ඉතා ඉක්මනින් the kitchen මුළු තැන්ගිය කැඳ වලින් සම්පූර්ණයෙන් පිරුණා කියන එක තමයි මේ කියන්නේ මෙතන was එකේ පිරුණා කියලා වචනයක් නැහැ. එතකොට දැන් මේක කියන්න වෙන්නේ වචනෙන් වචනේ තේරුම් විදිහට ගත්තොත් එහෙම කැඳ වලින් කියලා අපිට මෙතන හදා ගන්නවා කැඳ වලින් සම්පූර්ණයෙන් වුණා. නැත්නම් සම්පූර්ණයෙන් හිටියා. එහෙම හදලා බෑනේ. එතකොට මේ කතාවට තේරෙන විදිහට අපි හදුවොත් කැඳ වලින් සම්පූර්ණයෙන් පිරුණා. හරිද? එතකොට මේකේ කිචන් එහෙම නැත්නම් මුළු තැන්ගේ බිම පිරෙන්න කැඳ පිරලා තියෙන රූපයක් තමයි ඇදලා තියෙන්නේ. හරිද? ඊට පස්සේ and කියන්නේ එතකොට මෙතනදී සහ කියන එක ගන්නත් පුළුවන් ඕනනම් අනතුරුව කියන එක ගන්නත් පුළුවන්. and still කියලා කියන්නේ තවමත් තව දුරටත්
කියන අදහස තමයි still කියන එකෙන් කියවෙන්නේ. Still the magic porridge pot went on cooking. දැන් මේ went on කියලා කියන්නේ මේක ඇත්තටම මේ වචන දෙක එකතු කරලා go on වර්තමාන කාලයෙන් ගත්තොත් go on හරිද දැන් මේ වෙයි හරි ෂෝක් වැඩක් ඒ කියන්නේ go කියන එක වෙනම අරගෙන on කියන එක වෙනම ගත්තොත් එහෙම මේකේ සම්පූර්ණ අදහස ගන්න බෑ go කියන්නේ යනවා යන්න on කියන්නේ මත උඩ කියන එක එතකොට යනවා යන්න මත උඩ නෙමෙයි මේ go on කියලා කියන්නේ go on කියලා කියන්නේ දිගටම සිද්ධ වෙනවා කියන හරිද මේ go on කියන එක යෙදෙනවා හරි ප්‍රසිද්ධ සින්දුවක මතක් කරනවද මොකේද කියලා සෙලින් ඩියෝන් කියන සින්දුවක ටයිටැනික් එකේ සින්දුව මතකයි ඒකේ එක තැනක කියනවා my heart will go on දිගටම යනවා කියන එක තමයි ඒක කියවෙන්නේ. හරිද? එතකොට දිගින් දිගටම සිද්ධ වෙනවා. දැන් අපි හිතමු මීටින් එකක් රැස්වීමක් තිබ්බා පැය දෙකකට. නමුත් ඒක දිගටම ගියා. පැය 3ක් 4ක් යනකම් දැන් මේ රැස්වීම දිගට යනවා. එතකොට අපිට කියන්න පුළුවන් අතීත කාලෙන් කියනවා went on. The meeting went on. මේ රැස්වීම දිගටම තිබුණා. හරිද? The meeting went on till 3 pm. දෙකට තමයි ඉවර කරන්න තිබ්බේ. හැබැයි 3 වෙනකම් දිගට ඇදීගෙන ගියා. දිගට ගියා කියන එක තමයි මේකේ අදහස. හැබැයි මේකේ වචනෙන් වචනේ තේරුම බලලා ඩික්ෂනරි එක ඒ තේරුම අල්ලන්න බෑ. හරිද? තේරුණාද? go on කියලා කියන්නේ දිගටම කරගෙන යනවා කියන එක. එතකොට and still තව දුරටත් the magic porridge pot හරිද magic කැඳ භාජනය went on cooking එතකොට මෙතන cooking කියලා කියන්නේ උයමින් කියන එක නෙමේ ඉවීම මම තේරුම් දෙකක් තියෙනවා කියලා කිව්වනේ එතකොට මේක ඉවීම went on කියලා කියන්නේ දිගටම කරගෙන ගියා හරිද and දැන් මොකද මේ ඉස්සෙල්ලා එකත් එක්ක සම්බන්ධ කරනවා and still හරිද තව දුරටත් දැන් කිචන් මුළු තැන්ගේ සම්පූර්ණයෙන් පිරෙනකම් කැඳ හැදිලා හැබැයි තව දුරටත් මේ ඉවීම කරගෙන ගියා කවුද මේ මැජික් පොරික් පොට් එකේ දිගට කරගෙන ගියා කියන එක තමයි මේකෙන් කියන්නේ හරි එහෙමනම් අපි ඊළඟ පිටුවට යමු ඊළඟ පිටුවේ දැන් මේ මුළු තැන්ගේ පිරීලා went on කියන එක අපි ඉගෙන ගත්තා ඊට පස්සේ ඒක තවදුරටත් දිගටම ඒ වැඩේ කරගෙන යනවා මැජික් පොරිච් පොට් එක දැන් දිගටම කැඳ හදාගෙන යනවා soon the house දැන් kitchen විතරක් නෙමේ නිවස house was full of porridge porridge හරිද එතකොට දැන් මෙතනත් ඔන්න හිරුණා කියලා අපිට හදලා ගන්න වෙනවා මොකද තිබුණා හිටියා උනා කියන අදහස නෙමෙයි මෙතෙන්දි ගන්න වෙන්නේ වෙන වචනයක් දාලා මේක තේරුම හදා ගන්න වෙනවා soon ඉක්මනින් the house කියලා කියන්නේ නිවස දැන් මෙන්න මේක පොඩ්ඩක් මතක තියාගන්න home කියන එකේ house කියන එකේ
යෙදීමේ පොඩි වෙනසක් තියෙනවා. home කියලා කියන්නේ නිවස. අපි සාමාන්‍යයෙන් ගෙදර නිවස කියනට වඩා ගෙදර කියන එක තමයි home කියලා කියන්නේ. හරිද? home කියන එකෙන් ඒක ඇතුලේ කියවෙනවා මේ ආදරය, කරුණාව, බැඳීම්, පවුලක් ඒ වගේ අදහසක් මේ home කියන එක ඇතුලේ තියෙනවා. හැබැයි house කියලා කියන්නේ බිල්ඩිම. හරි මම මෙතන ආදරේ සලකුණක් දාන්නම්කෝ. home කියලා කිව්වම house කියලා කියන්නේ ගොඩනැගිල්ල. හරිද? දැන් උදාහරණයක් විදිහට අපි ගත්තොත් නිවාස සංකීර්ණයක් කියලා කියන්නේ housing scheme. නැතු home scheme නෙමෙයි. හරිද? මොකද housing scheme එකේදී අපි කතා කරන්නේ මේ ගෙවල් ගැන. ගෙවල් වල මේ ගොඩනැගිලි ගැනනේ අපි කතා කරන්නේ. ඒතකොට ගොඩනැගිල්ල ගැන අදහසක් තමයි house කියන එකේ කියවෙන්නේ. හරිද? home කියන එකෙන් දැන් අපි සිංහලෙන් මේක බෙදුවොත් අපිට මේකට ගෙදර කියලා කියන්න පුළුවන්. home කියන එකට ගෙදර කියලා කියන්න පුළුවන්. house කියන එකට නිවස කියලා යොදන්න පුළුවන්. ඒ කියන්නේ එහෙම පොඩි වෙන් කිරීමක් කරගන්න ඕන නිසා. දැන් අපි අපේ ගෙදර කියලානේ අපි සාමාන්‍යයෙන් කියන්නේ අපේ පවුල කට්ටිය ඉන්න තැනට කියන්නේ අපේ ගෙදර කියලා. හරිද? හැබැයි නිවස කියන එකෙන් කියවෙන්නේ බිල්ඩින් එක, තට්ටු දෙකේ නිවසක්. හරිද? එතකොට මේක මේ ආදරය, බැඳීම්, සෙනෙහස වගේ ඒවා මේකේ තියනවා කියන සලකන්නේ නැහැ. මේක මූලික වශයෙන් house කියන එකෙන් කියවෙන්නේ ගොඩනැගිල්ල කියන එක. හරිද? හැබැයි ඒක හරියට තදට නීතියට බෙදලා එහෙම බෙදීමක් නැහැ. නමුත් මේ ගෙදර කියලා කිව්වහම ඒකේ මේ මානසික හැඟීම් එක්ක ගොඩනැගිච්ච තැනක් කියන එක ඒක ඇතුලේ කියවෙනවා. Soon the house was full of porridge. එතකොට නිවස දැන් ඊට ඉක්මනින් soon the house was full of porridge. කැඳ වලින් සම්පූර්ණයෙන් පිරුණා. කැඳ වලින් සම්පූර්ණයෙන් පිරුණා. නිවස දැන් ඉක්මනින් නිවස කැඳ වලින් සම්පූර්ණයෙන් පිරුණා. and still සහ still තවදුරටත් the magic porridge pot PORRIDGE porridge pot magic කැඳ බඳුන went on cooking දිගටම ඉවීම කරගෙන ගියා. went on go on කියන එකේ අතීත කාල පදේ. හරිද? දැන් එතකොට මේකේ මෙන්න මේ කැලල ආයෙ යොදලා තියෙනවා. ඒ කියන්නේ දැන් කුස්සිය පිරුණා, ගේ පිරුණා. ඊට පස්සේ ඊළඟට මේ කැලලම දදා තමයි දැන් එතකොට මතක තියාගන්න මේක මුලින්ම කියවන්න පුරුදු වෙන ළමයි ඉලක්ක කරලා හදපු පොතක්. ඉතින් එතකොට ළමයාට ඉතාම පහසුවෙන් පොත ඉවර කරගන්න එක තමයි මේකේ අරමුණ. කතාව ලස්සනට කියන එක, අංග සම්පූර්ණව කියන එක ඒක නෙමෙයි. කියවන්න හුරු කරවන එක තමයි මේකේ අරමුණ. හරිද? ඊට පස්සේ දැන් උන නිවස සම්පූර්ණයෙන් පිරුණා. ඊට පස්සේ දැන් නිවසෙනුත් එළියට මේකෙන් දැන් කැඳ ගලාගෙන යනවා. ඊට පස්සේ අපි ඊළඟ පිටුවට යනවා. soon the street was දැන් ඔන්න the house නේ. දැන් house එකෙන් එළියටත් ගිහිල්ලා දැන් නිවසෙන් එළියටත් ගිහිල්ලා the street මාවත මාර්ගය පාර street හරිද? street was full of porridge. දැන් එතකොට කලින් පිටුවට වඩා මේ house කියන එක street කියන එකට වෙනස් කරපු එක විතරයි මෙතන වෙලා තියෙන්නේ. මේ ටිකේ හැමම තමයි ඒ විදිහටම ඊළඟ පිටුවේ තියෙනවා. ඉක්මනින් the street was full of porridge. පාර නැත්නම් මාවත කැඳ වලින් සම්පූර්ණයෙන් පිරුණා. and still the magic porridge pot went on cooking.
තවදුරටත් මැජික් කැඳ වාදනය ඉවීම දිගටම කරගෙන ගියා. හරිද? අපි ඊළඟ පිටුවට යනවා. soon ඊට පස්සේ the street කියන එක වෙනුවට මෙතනට දානවා. දැන් බලන්න මේ ළමයින්ගේ මේ ඇතුලේ මේ දේවල් චිත්‍ර ඇඳෙන විදිහට තමයි මේක උපකල්පනය කරන දේවල් හදන විදිහට තමයි මේක මේ කතාව ගොඩනගන්නේ. එතකොට soon the whole town whole කියලා කියන්නේ සම්පූර්ණ. හරිද? whole town සම්පූර්ණ නගරය. සම්පූර්ණ නගරයම මුළු නගරයම was full of porridge. හරිද? දැන් එතකොට අර කලින් පිටුවේ අපි ඉස්සෙල්ලාම කිචන් කියලා පටන් ගත්තා, හවුස් කියලා පටන් ගත්තා, ඊළඟට ස්ට්‍රීට් කියලා පටන් ගත්තා, ඊළඟට ටවුන් කියලා පටන් ගත්තා. හරිද? එතකොට මෙහෙම ඒ වචන අලුතෙන් හඳුන්වලා දෙනවා. නමුත් මේ ෆෝමැට් එකේ ආකෘතිය වෙනසක් කරන්නේ නැහැ. soon ඉක්මනින් the whole town සම්පූර්ණ නගරයම කැඳ වලින් සම්පූර්ණයෙන් පිරුණා. හරි සම්පූර්ණයෙන් පිරුණා. And still the magic porridge pot went on cooking. තවදුරටත් magic කැඳ වාදනය ඉවීම දිගටම කරගෙන ගියා. හරිද? අපි එවනම් ඊළඟ පිටුවට යමු. දැන් ඊට පස්සේ මේක දැන් මුළු නගරයම මේ කැඳ වලින් වැහිලා ගිහිල්ලා තියෙන්නේ. දැන් මුළු නගරෙම අර ගම් වතුරක් ගාලා වගේ කැඳ වලින් යට වෙලා තියෙන්නේ. එහෙම තමයි චිත්‍රේ තියෙන්නේ. ඊට පස්සේ ඊළඟ පිටුවේ දැන් අර ගෑනු ළමයා එනවා ආපහු. එතකොට දැන් ගෑනු ළමයා ඇවිල්ලා දැන් මේක දැකලා ඊට පස්සේ දැන් එයා දන්නවනේ මේක නවත්තන්නේ කොහොමද කියලා. එයා කියනවා stop little pot පුංචි වාදනය stop. එතකොට මේ ඇවිල්ලා විධානයක් ඉල්ලීමක්. හරිද? එතකොට stop කියලා කියන්නේ නවතිනවා නෙමෙයි නවතින්න. හරිද? අපි එතකොට දැන් go කියන එක ගත්තොත් එහෙම යනවා සහ යන්න කියන දෙකම කියන්නේ ඒකයි. අපිට කියන්න පුළුවන් කාට හරි go out එළියට යන්න ඉල්ලීමක් කරන්න පුළුවන්. දැන් මෙතනත් කියන්නේ stop කියලා නවතින්න. හරිද? එතකොට ඕන ක්‍රියාපදයක මේ දෙකම මේ අදහස් දෙකම තියෙනවා. යනවා යන්න කියන අදහස් දෙකම තියෙනවා. ඒතකොට නවතිනවා නවතින්න. මෙතනදී එතකොට මේ ගෑනු ළමයා පොත් මේ වාජනෙන් ඉල්ලීමක් කරන්නේ. එතකොට නවතින්න පුංචි වාජනේ නවතින්න. හරිද? at last the last කියලා කියන්නේ අන්තිම යා කියලා අපිට ගන්න පුළුවන්. හරිද? නමුත් මෙතන at last කියන මේ දෙකම එකට එකතුනහම අවසානයේදී අන්තිමේදී කියන අදහස තමයි ගන්න වෙන්නේ. අන්තිමේදී at last. හරිද? අන්තිමේදී the magic porridge pot magic කැඳ වඳුන IDGE magic porridge pot stopped on IPPED. දැන් මේවා අපි උගන්වපු දේවල් ආයෙ හම්බ වෙනවා. porridge stopped cooking. එතකොට මෙතනත් උයමින් ඉවීම කියන අදහස් දෙකම තියෙනවා. නමුත් මෙතනින් ඉවීම කියන එක තමයි අපිට ගන්න වෙන්නේ. අවසානයේදී magic කැඳ බඳුන magic porridge pot stop මේක තමයි එතකොට ක්‍රියාපදේ නැවැත්තුවා. එතකොට මේක තමයි අපි අන්තිමට කියන්නේ. හරිද? අවසානයේදී magic කැඳ බඳුන ඉවීම නැවැත්තුවා. දැන් මේකේ බලන්න හැම වෙලාවෙම අතීත කාලෙන් තමයි මේ ස්ටොප් ඒ වගේ වයින් තමයි
මේකේ met හමු වුණා ඒ විදිහට ක්‍රියාපදවල හැම වෙලාවෙම අතීත කාලේ තමයි පාවිච්චි කරන්නේ මොකද මේක සිද්ධ වෙච්ච එකක් නේ කියන්නේ. එතකොට අපි මතක තියාගන්න ඕනේ මොනවා හරි සිදුවීමක් ගැන වෙච්ච දෙයක් ගැන කියනකොට හැම වෙලාවෙම මේ විදිහට අතීත කාල ක්‍රියාපද දාලා තමයි අපි කියන්න ඕන. හරි. දැන් ඊට පස්සේ දැන් ඊළඟ පිටුවේදී ආය චිත්‍රයක් තියෙනවා. දැන් මේ හැමෝම සතුටින් hina වෙවි මේ කැඳ මුළු ටවුමම කැඳ තියෙනවා. දැන් ඒකේ නිකන් අර වතුරේ පීන ඉන්නවා වගේ මිනිසෙක් පීන ඉන්නවක් තියෙනවා. හරිද? එතකොට but නමුත් the whole town දැන් මේ whole town කියන එකත් ඉස්සෙල්ලා යෙදුණා. එතකොට මේක ආයෙ යෙදුනහම ළමයට ලේසි අල්ලගන්න. whole town සම්පූර්ණ නගරයම is still eating දැන් බලන්න මෙතන කරලා තියෙන වැඩේ is eating කියන්නේ කමින් ඉන්නවා. හරිද? කමින් ඉන්නවා. දැන් මේක මැද්දට තමයි still කියලා කියන්නේ. එතකොට මේක අපි ගන්න කොහොමද? මැද්දට තමයි still දාලා තියෙන්නේ. තවමත් කමින් ඉන්නවා. තවමත් කමින් ඉන්නවා කියලා තමයි හදලා තියෙන්නේ. හරිද? is still eating porridge. එතකොට but කියන්නේ නමුත් the whole town සම්පූර්ණ නගරයම තවමත් සම්පූර්ණ නගරයම තවමත් කැඳ කමින් ඉන්නවා. හරිද? එතකොට දැන් බලන්න අර අතීත කාලයෙන් කරගෙන ගිහිල්ලා එකපාරට වර්තමානයට අරගත්තා. ඒ කියන්නේ ඒ ඉඳලා දැන් මේ වෙලාවෙත් කකා ඉන්නවා. ඒ කියන්නේ මොකද්ද මේ කියන්නේ? ඒ තරම් ලොකු ප්‍රමාණයක් කැඳ මේකෙන් හැදුනා කියන එක තමයි මේ කියන්න හදන්නේ. හරිද? එතකොට පොඩි ළමයෙක්ට හොඳට මවලා මේ චිත්‍ර එක එයාගේ ඔළුවේ ඇඳෙන විදිහට නේද? මේක කියන්න පුළුවන්. කිචන් මොකද මුල්තැන්ගේ පිරුණා, ගේ පිරුණා, පාර පිරුණා, නගරය පිරුණා. ඊට නගරයක් පිරුණායින් පස්සේ තමයි ගෑනු ළමයා ඇවිල්ලා මේක නවත්තන්නේ. හරිද? එතකොට මේකේ අන්තිමට තියෙනවා ප්‍රශ්න ටිකක් who gives the magic porridge pot to the little girl? කවුද magic කැඳ භාජනය ගැහැණු ළමයාට දුන්නේ? What does the old woman say to make the pot start cooking? භාජනයෙන් ඉවීම ආරම්භ කරන්න මොකද්ද වයසක ගැහැණු කෙනා කිව්වේ? What does the little girl say to make the pot stop cooking? භාජනය ඉවීම නවත්වන්න මොකද්ද පුංචි ගැහැණු ළමයා කිව්වේ? ඒ ටික තමයි ප්‍රශ්න ටික. එතකොට ඊට පස්සේ look at the pictures from the story and say the order they should go in. ඒ කියන්නේ මේකේ අපිට මතක කරන් මේ කතාව මේකේ A B C D කියලා මේ පෙන්නලා තියෙනවා රූප හතර පිළිවෙලට හදන්න කියලා කියනවා. හරිද? එතකොට ඔන්න අපි the magic porridge pot කියන එක ඉවර කළා. එහෙමනම් අද දවසේ මේ අපි grammar වලට එමු. ව්‍යාකරණ වලට ව්‍යාකරණ කොටසට. එතකොට ව්‍යාකරණ කොටසේ මේ අද දවසේ මේ විශේෂයෙන් කරන්න කියලා මම හිතුවේ adjectives ගැන. adjectives ගැන අපි මීට කලින් චූටි හැඳින්වීමක් කළා. නාම විශේෂණ. නාම විශේෂණ. adjectives. එතකොට adjectives ලියන්න පුළුවන් ක්‍රම දෙකක් තියෙනවා. හරිද? අපි හිතමු this අපි ගමු නාම විශේෂණයේ විදිහට beautiful කියන එක ගමු. B E A U T I F U L කියලා එකක් ගමු. beautiful. ලස්සන. හරිද? එතකොට මේක දෙආකාරයකට අපිට පාවිච්චි කරන්න පුළුවන්. This is a beautiful
beautiful, beautiful girl. GIRL. එතකොට මේකේ තේරුම ගත්තොත් මේ හරිද? මේ කැලල අපි is නේ මේක තමයි ක්‍රියාපදේ. එතකොට මේක තමයි අපි අන්තිමට කියන්න ඕන. පිටිපස්සට ගිහිල්ලා අපි ගන්නවා මේ ලස්සන ගැහැණු ළමයෙක් ය. ලස්සන ගැහැණු ළමයෙක් ය. එතකොට මෙන්න මෙතන තමයි ලස්සන කියන වචනේ අපි දාන්නේ. මේ girl කියන එකට ඉස්සරහින් තමයි beautiful දාන්නේ. මේ එක ක්‍රමයක්. This is a beautiful girl. මේ ලස්සන ගැහැණු ළමයෙක් කිය. හරිද? එතකොට this is a big lorry. නැත්නම් this is a big house. He is a rich person. මේ ක්‍රමයේම තමයි. Rich person, big house නාම පදේ ඉස්සරහින් තමයි මේක දාන්නේ. ඒක එක ක්‍රමයක්. හරිද? ඊට පස්සේ අපිට ඕනනම් කියන්න පුළුවන් මේ විදිහට. This girl මේ ගෑනු ළමයා is beautiful. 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 එතකොට මේකේ තේරුම මේකට වඩා වෙනස්. එතකොට මේ ගැහැණු ළමයා එතකොට මේක තමයි ක්‍රියාපදේ is තමයි ක්‍රියාපදේ verb එක ලස්සනය නැත්නම් ලස්සනයි ඒකම ක්‍රියාපදේ මෙතන දැන් එතනත් මේ තමයි එක්ක දැන් එතකොට B ක්‍රියාපදයට පස්සේ අපිට මෙහෙම දාන්නත් පුළුවන් එකක් තමයි අපි දැම්මේ noun එකට ඉස්සරහින් නාම පදයට ඉස්සරහින් නාම පදේ විස්තර කරා හරිද දැන් එතකොට this girl is beautiful. එතකොට මේකෙත් මේ ගැහැණු ළමයා කියන කෙනා විස්තර කරනවා. beautiful කියන එක යෙදෙන්නේ හැබැයි be ක්‍රියාපදයට පස්සේ. හරිද? එතකොට this person is rich. අපි ගත්තොත් එහෙම this is a rich person. මේ පොහොසත් පුද්ගලයෙක් කිය. ඒක අනිත් විදිහට කිව්වොත් this person is rich. මේ පුද්ගලයා පොහොසත්ය. හරිද? එතකොට දෙවිදිහකට තමයි අපි අදහස කියලා තියෙන්නේ. එතකොට මේ ක්‍රම දෙකටම අපිට ලියන්න පුළුවන් කියන එක මතක තියාගන්න. හරිද? ඊට අමතරව නාම විශේෂණ ගැන තවත් විශේෂ දෙයක් තියෙනවා කියන්නේ. ඒ තමයි ඒක වචන වුණත් බහු වචන වුණත් නාම විශේෂණේ වෙනස් වෙන්නේ නැහැ. හරිද? අපි ගමු rich කියන වචනේ ගත්තොත් එහෙම. rich man හරිද? ඒ කියන්නේ පොහොසත් මිනිහා. නැත්නම් මිනිසා. පොහොසත් මිනිසා. අපි මේක බහුවචන කරමු. men. men කරා. එතකොට සිංහල දෙනුම මිනිස්සු. දැන් එතකොට මේකෙන් මොකක් හරි වෙනසක් කරනවා. මෙතන අපි නාම පදේ ඒක වචනේ ඉඳලා බහුවචන කරා. හැබැයි නාම විශේෂණේ වෙනසක් වෙන්නේ ඒක වචනමත් බහුවචනමත් රිච්ම තමයි. රිච් තමයි. එතකොට rich man කිව්වා rich men කිව්වා නාම විශේෂණේ වෙනසක් වෙන්නේ නැහැ. හරිද? නාම විශේෂණේ පොහොසත් මිනිහා පොහොසත් මිනිස්සු කියලා දෙකේ වෙනසක් වෙන්නේ නැහැ නාම පදේ ඒක වචන බහුවචන වුණා කියලා. හරිද? හරි. අපි ඊළඟට adjectives වල අපිට කියන්න ඕන වෙන අවස්ථා තුනක් තියෙනවා. දැන් අපි හිතමු මෙන්න මෙහෙම. අපි හිතමු මෙහෙම මිනිස්සෙක් ඉන්නවා. හරිද?
එයාට අපි A කියලා දෙමු. ඊට පස්සේ මෙහෙම එක්කෙනෙක් ඉන්නවා ගොඩක් කුසෙක් කෙනෙක්. එයාට අපි C කියලා දෙමු. මෙයා A මෙයා C. හරිද? එතකොට උස ගත්තොත් මෙන්න මෙහෙම තමයි මෙයාගේ උස. මෙච්චරක් තමයි මෙයාගේ උස. දැන් B කියලා එක්කෙනෙක් ඉන්නවා. එයා මේ දෙන්නගේ අතර මැද්දේ උස. හරිද? මේ දෙන්නගේ අතර මැද්දේ උස. හරිද? එතකොට දැන් අපිට මේක කියන්න පුළුවන් ආකාර කීපයක. දැන් මේ මෙතන ඉන්න තුන් දෙනා ගැන විස්තර අපිට කරන්න පුළුවන් වාක්‍ය කීපයක් හදන්න පුළුවන්. හරිද? එකක් අපිට කියන්න පුළුවන් අපි හිතමු සාමාන්‍ය මිනිස්සෙක් මෙච්චරයි කියලා හිතමු. දැන් සාමාන්‍ය මිනිස්සුන්ට වඩා මේ තුන් දෙනා කොහොමද උසයි කියලා හිතන්න. හරිද? අපි හිතමු මෙයා අඩි 6යි. මෙයා අඩි 6යි 2යි. මෙයා අඩි 6යි 4යි. හරිද? මෙයා අඩි 6යි කියලා කිව්වම ඉතින් සාමාන්‍ය කෙනෙක්ට වඩා උසයි. හරිද? එතකොට A ගත්තොත් A උසයි තමයි. B ගත්තොත් B වඩා උසයි. C ගත්තොත් C තමයි උසම. තුන් දෙනා අතරින් උසම. හරිද? එතකොට ඇඩ්ජෙක්ටිව්ස් වල අපි කියනකොට අපි ගත්තොත් මෙයාට අපි ගත්තොත් tall කියලා ගන්න පුළුවන්. හරිද? මෙයා ගැන කියන්න ගියාම සංසන්දනාත්මකව ඒට වඩා උසයි. එතකොට අපි taller er එකක් දාලා වඩා උස කියන වචනේ හදා ගන්නවා. හරිද? ඊට පස්සේ මෙයාට සාපේක්ෂව මෙයා ගැන කියන්න ගියොත් එයා වඩා උසයි කියලා අපිට කියන්න පුළුවන්. ඊට වඩා උසයි. ඒකත් වඩා උසයි. එතකොට මෙතන taller කියලා ගන්න පුළුවන්. හරිද? හැබැයි මෙයාගේ විශේෂත්වයක් තියෙනවා. මෙයා තමයි උසම. මේ තුන් දෙනා අතරින් උසම. එතකොට උසම කියන එකට TALLEST tallest කියලා අපි වචනයක් හදා ගන්නවා. හරිද? දැන් ඒතකොට මම මේ තුන් දෙනාව චූටියට අඳින්නම් පැත්තකින්. ඇදලා මේ තුන් දෙනාට අදාළ සිංහල වාක්‍ය ටික ඉස්සෙල්ලා ලියන්න. ඊට පස්සේ අපි ඉංග්‍රීසි වාක්‍ය ටික එක එක හදලා බලමු. මේ tall, taller, tallest කියන වචන තුන දාලා කොහොමද හදන්නේ කියලා. හරිද? එහෙනම් මම මේක පැත්තකින් අඳින්නම්. එතකොට A ටිකක් උසයි, B ඊට වඩා උසයි, C තමයි උසම. අර මම මෙහෙම අඳින්නම්. මේ තමයි A, මේ තමයි B, මේ තමයි C. හරිද? දැන් මොකද්ද මම කරන්නේ? දැන් මම මේකට අදාළ සිංහල ටික ලියාගන්න. A ගත්තොත් අපි A ගැන ඉස්සෙල්ලා ලියමු. A උසයි. කොහොමදත් උසයි? එතකොට A උසය. හරිද? එතකොට මේ කතාව අපිට තුන් දෙනාටම කියන්න පුළුවන්. ඒ කියන්නේ මෙන්න මෙහෙම. A උසය. ඊට පස්සේ අපිට B ගැනත් ඒකම කියන්න පුළුවන්. B උසය. නැත්නම් C උසය. C ගන්න පුළුවන්. C උසය. හරිද? ඔන්න දැන් තුන් දෙනාටම උසයි කියන එක කියන්න පුළුවන්. දැන් අපිට B මෙයාට වඩා උසයි කියන කියන්න පුළුවන්. දැන් අපි දෙවෙනි පේජියක් ගමු වඩා උසයි කියන එක. හරිද? එතකොට ඊට වඩා B උසය. ඊට වඩා B උසය.
ඊට පස්සේ අපිට මේක කියන්නත් පුළුවන් නේ බීට වඩා C උසය. හරිද? එතකොට A ට වඩා B උසයි B ට වඩා C උසයි. දැන් මේක ඇතුළේ තව එකකුත් තියෙනවනේ. A ට වඩා C උසයි කියලා කියන්න පුළුවන්. අපිට තුනක් කියන්න පුළුවන්. A ට වඩා C උසය. හරිද? එතකොට A ට වඩා B උසයි B ට වඩා C උසයි A ට වඩා C උසයි. ඔය තුනම අපිට ලියන්න පුළුවන්. හරිද? ඊට පස්සේ තව එකක් ඉතුරුයි. එතකොට C උසම වෙයි. වෙයි කියලා අපි දාන්නකො උසමය කියලා අපි දාන්නකො උසම වෙයි. හරිද? දැන් එහෙනම් අපි මේක එක හදාගමු. දැන් ඒතර මේක ඉන්නේ tall කියන පැත්තට. T A L L උස. මේ තුනම ඉන්නේ taller කියන කැලලට. මේක තමයි උසම tallest T O L L E S T උසම. හරිද? එතකොට අපි A උසය කියන එකට A is tall. පැහැදිලිද? A is tall. ඊට පස්සේ අපිට දාන්න පුළුවන් B is tall. B උසය. ඊට පස්සේ C උසය. C is tall. ඔබ තුනම හරි. ඊට පස්සේ A ට වඩා B උසයි කියලා කියන්න ඕන අපිට. හරිද? එතකොට අපි මේකේ අනුපිළිවෙල මාරු වෙන්න ඕනේ ඉංග්‍රීසියකේදී සිංහලයේදී. දැන් අපි සිංහලයේදී කියන්නේ A ගැන තමයි ඉස්සෙල්ලා. A ට වඩා B උසයි. A ට වඩා B උසයි කියලා කියන්නේ. හරිද? හැබැයි අපි ඉංග්‍රීසියෙන් කියනකොට කියන්නේ B ගැන කියලා B A ට වඩා උසයි කියන එක තමයි අපි කියන්නේ. එතකොට B is taller. B is taller. මෙන්න මේ වඩා කියන වචනේ තියෙනවනේ. හරිද? වඩා කියන එකට than කියන වචනයක් අපි ගන්නවා. මම මේක තව පොඩ්ඩක් පල්ලෙන් ටිකක් ලොකුට ලියන්න. taller කියන එකත් එක්ක than වඩා උසයි කියන එක තමයි අපිට ගන්න වෙන්නේ. එතකොට B is taller than A. හරිද? A ට වඩා B උසය. හරිද? A ට වඩා B උසය. B is taller than A. ඊට පස්සේ අපි දෙවෙනි එකට යනවා. එතකොට මෙතනින් තමයි පටන් ගන්න. C is taller than B. හරිද? මේ අර සිංහලයේ ඉංග්‍රීසියේ තියෙන අනුපිළිවෙලේ වෙනස්කම නිසා තමයි මේක වචන යොදන අනුපිළිවෙලේ වෙනස්කම හින්දා තමයි මේක වෙන්නේ. ඊට පස්සේ මේක A ට වඩා C උසය. එතකොට C is taller than A. හරිද? B is taller than A, C is taller than B, C is taller than A. දැන් එතකොට අපි යන්න ඕන මෙයා තමයි උස්සම එක්කෙනා, මෙයා තමයි ලොක්කා කියලා කියන්න ඕන අපිට. හරිද? එතකොට මේකේ වැඩක් තියෙනවා. උසම කියලා කිව්වහම එක්කෙනයි. දැන් සමහර වෙලාවල් වලට හොඳම රංගන ශිල්පියා කියලා දෙන්න බැරුව ප්‍රශ්න එන වෙලාවල් තියෙනවා. මොකද හොඳම කියලා කිව්වම එක්කෙනයි ඉන්න පුළුවන්. දෙන්නෙක් ඉන්න බෑ. දෙන්නෙක්ට දෙන්න බෑ හොඳම රංගන ශිල්පියා කියලා.
හරිද? හොඳම රංගන ශිල්පියෝ කියලා කියන්න බෑ ඉතින්. හොඳම රංගන ශිල්පියා එක්කෙනයි. එතකොට හොඳම උසම දැන් අපි හිතමු ලංකාවේ උසම කන්ද පිදුරුතලාගල. උසම කන්ද කියලා දෙකක් කියන්න බෑ. හරිද? උසම කන්ද කියලා එකයි කියන්න පුළුවන්. දිගම ගඟ කියලා එකයි කියන්න පුළුවන්. දෙකක් කියන්න බෑ. එතකොට එකක් නිසා මේ කණ්ඩායමෙන්ම ලොකු මේක නැත්තම් කොට මේක නැත්තම් දිග මේක. හරිද? ඒක නිසා ද කියන වචනය අපිට පාවිච්චි කරන්න වෙනවා. හරිද? එතකොට අපි කියනවා මෙන්න මෙහෙම. C is the tallest. හරිද? C is the tallest. C උසම වෙයි. නැත්නම් වෙනවා. කියන එක තමයි දෙක කියන්නේ. C is the tallest. හරිද? අපි එහෙමනම් මේකෙන්ම නාම විශේෂණ වල මේ උගන්වපු එකෙන්ම දැන් සජිත් මගෙත් එක්ක මේ උත්තර දිදී අපි ඊළඟ එක කරමු. දැන් tall කියන එකෙන් මේ අපි ගත්තේ තව වචනයක් ගමු rich කියලා. හරිද? rich කියලා අපි ගමු. rich කියන්නේ මොකද්ද? මොකද්ද තේරුම? පෝසත්. පෝසත්. හරිද? දැන් එතකොට අපට ඕන වෙනවා පෝසත් වඩා පොහොසත් පොහොසත්ම. එතකොට පොහොසත් කියන්නේ rich. වඩා පොහොසත් කියන්නේ එතකොට RICHER. එතකොට richer. හරිද? richer. මේක සම්බන්ධ කරන්නේ richer කියලා. richer නෙමෙයි අල්රායන් තදේ සද්ද වෙන්නේ නැහැ. ඡායන්න අදිනවා. richer කියලා එක තමයි මේ අල්රායන් වරහන් ඇතුළේ දාලා තියෙන්නේ. ඒක පොහොසත්ම කිව්වම රීචස්. එතකොට రీ කියන්න එපා. ඒ කියන්නේ මේ రీ කියන શબ્දෙන්නේ REA වලින්. reach වඩා වෙනවා කියන එක. RI දැම්මම రీ. හරිද? එතකොට richest. I කියන්නේ richest. එතකොට rich, richer, richest. හරිද? එතකොට දැන් අපි මෙහෙම ගමු. අපි මෙයාට සමාන කියලා දාමු. අනික් මිනිස්සයා ටිකක් මහතර අදින්න. පොහොසත් වෙනකොට මහත් වෙනවා වගේ අදහසක් කවුකම් කියන්නේ. හරිද? මෙයා ඇවිල්ලා කමාල්. හරිද? එයා තමයි මේ ඕන තරම් පොහොසත් මිනිස්සු ඉන්නවා කෙට්ටු හොඳට ශරීරය පවත්වාගෙන ඉන්න අය ඉන්නවා. නමුත් මේ අපිට අඳුර ගන්න ලේසි වෙන තමයි මේ දාන්නේ. මහත් එක්කෙනාට නමක් කියන්න. පොහොසත් එක්කෙනාට සජිත් කියලා දාන්නද? සජිත් තමයි පොහොසත්ම. හරිද? සමන් කමල් සජිත්. හරි. දැන් එහෙමනම් මේකේ සිංහල ඒවා ටික ලියාගෙන එමු. දැන් මේ තමයි සාමාන්‍ය මිනිස්සුන්ගාව තියෙන සල්ලි. මේ මිනිස්සුන්ට වැඩි කොහොමදත් මේ තුන් දෙනා පොහොසත්. අපි සිංහලයේ ඒකෝට ලියාගෙන යන්න. සමන් පොහොසත්ය. ඊට පස්සේ දෙවෙනි එක කමල් පොහොසත්ය. කමල් පොහොසත්ය. ඊට පස්සේ සජිත් පොහොසත්ය. දැන් මේ තුනට දාන වචනේ මොකද්ද? ඇඩ්ජෙක්ටිව් එක rich.
දැන් මේකේ මේකට කියන්නේ ඔය මේකට කියන්නේ comparative මේකට කියන්නේ superlative ඒක ඒ විදිහට ඉගෙන ගන්න ඕනේ මේ අදහස ගන්න එතකොට ඇති හරි ඊට පස්සේ දැන් දෙවෙනි එකට යන්න බලන්න සමන්ට වඩා එහෙම නෙමෙයි අපි කියන්නේ කමල් අන්න එහෙම කියන්නේ සමන්ට වඩා කියමු පොහොසත්ය පොහොසත්ය ඊට පස්සේ සජිත් කමල්ට වඩා පොහොසත්ය සජිත් කමල්ට වඩා පොහොසත්ය හරි ඊට පස්සේ සජිත් සමන්ට වඩා පොහොසත්ය අන්න හරි සජිත් සමන්ට වඩා පොහොසත්ය ඊට පස්සේ එතකොට මේ තුනේ මොකද්ද richer රිචර්ඩ් ඊට පස්සේ සජිත් පොහොසත් වෙයි පොහොසත්ම වෙයි සජිත් පොහොසත්ම වෙයි හරි දැන් එනම් මේ පැත්තේ ලියාගෙන යන්න සමන් පොහොසත්ය සමන් is rich මෙතන riches නේ ඒකත් අපි ලියමු RICH EST est මෙතන ER දැන මෙතන EST එතකොට සමන් හරි සමන් is rich හරි කමල් is rich කමල් is rich ඊට පස්සේ සජිත් is rich සජිත් is rich ඊට පස්සේ Kamal is richer than Saman. Kamal is richer than Saman. Sajid is richer than Kamal. थोड़ा मैं आएंगे ना आए क्यों Kamal is richer than Saman. Kamal is richer than Saman. Saman. Hari. Sajid is richer than Kamal. Hari. Sajid is richer than Kamal. Kamal. Sajid is richer than Saman. Sajid is richer than Saman. Saman. Hari. Ini bahasa? Saman is the richest. Saman nih. Sajid is the richest. Sajid is the richest. Is the richest. හරිද දැන් එතකොට මේකේ දැන් එතකොට මේ අදහස එන්නේ නැති කියලා මම හිතනවා එතකොට මේ මෙන්න මේකට එක්කෙනෙක් හිටියාම ඇති හරිද සමන් is rich කියන්නේ එක්කෙනෙක් හිටියාම ඇති කවුරු හරි ලස්සනයි කියලා කියන කැත මිනිසු ටිකක් ඉන්නවනම් ඉතින් ලස්සන එක්කෙනෙක් හිටියාම ඇති නේද හරිද එතකොට සමන් is rich සමන් පොහොසත් එක්කෙනෙක් හිටියාම ඇති මේ rich කියන එක විතරක් දාන්න හැබැයි මේකට දෙන්නෙක් ඉන්න ඕනේ හරිද මොකද එක්කෙනෙක්ට වඩා අනිත් එක්කෙනා කියලානේ අපි කියන්නේ එතකොට මොකක් හරි ගතිගුණයක් ගැන කියන්න ගියාම දෙන්නෙක් ඕන සංසන්දනය කරන්න මේකට අඩුම තරමේ 3 දෙනෙක් ඕන ඒ කියන්නේ මොකද්ද මෙයා තමයි උසම
කියලා කියන්නේ ඒ කියන්නේ පිරිසක් අතරින් තමයි ලොක්කා. තුන් දෙනෙක් හරි ඊට වැඩි පිරිසක් හරි ඉන්න ඕන. මෙයා තමයි උසම කියලා කියන්නේ. හරිද? අපිට දෙන්නෙක් අතරිනුත් කියන්න පුළුවන් සමනුයි කමලුයි විතරක් ඉන්නකොට කමල් තමයි උසම කියලා කියන්න පුළුවන්. නමුත් ඒක ඉතින් එච්චර ලොකු තේරුමක් නැහැ. නේද? ඒ කියන්නේ දැන් හිතන්නකො අර ඒ දවස්වල කියනවා රූපසුන්දරී තරගේ කී වෙනියද තුන්වෙනියා. පස්සේ අර කී දෙනෙක් හිටියද රූපසුන්දරී තරගේ? තුන් දෙනෙක් හිටියේ. ඒ කියන්නේ උඩ තරගෙට ඉඳලා තියෙන තුන් දෙනා ඉතින් තුන්වෙනියා. ඒ තුන්වෙනියටත් ඈකක් හම්බ වෙන එක ඇත්තයි. නමුත් තරගෙට ඉඳලා තියෙන තුනයි. ඉතින් ඒතකොට දෙන්නෙක් ඉන්න තැන කියන්න පුළුවන් හරි මෙයා තමයි උසම කියලා. මේක ඉතින් එතකොට අපි රූපසුන්දරී තරගේ හිටියේ දෙන්නයි. හරිද? දෙන්නා හිටියේ මොකද පස්සේ කියනවා දෙවිඩ දැන හම්බුණා මම දෙවිඩ දැන දිනා ගත්තා. තරගෙ ඉදිරියෙන් කිරියද? දෙන්නයි. හරිද? වගේ තමයි. එතකොට මේ තුන් දෙනෙක් ඉන්නවා නම් තමයි අපිට මේ රිචස්ට් කියන එක යොදන එකේ වටිනාකම තියෙන්නේ. හරිද? එතකොට මේකට එක්කෙනෙක් හිටියාම ඇති මේකට අඩු තරම දෙන්නෙක් ඉන්නෝනේ මේකේ තුන් දෙනෙක් ඉන්නවා නම් තමයි වැඩි හොඳ. හරිද? හරි. එහෙමනම් අපි මේකේ වචන ටිකක් ඉගෙන ගමු මේ ක්‍රමයට යොදා ගන්න වචන සෙට් එකක් අපි බලමු. එතකොට මේකේ පළවෙනි එක අපි ගත්තොත් ඇඩ්ජෙක්ටිව් එක නාම විශේෂණය. ඊට පස්සේ තියෙන්නේ කම්පැරටිව් එක. කම්පැරටිව් එක. ඊට පස්සේ සුපර්ලටිව් එක. හරිද? එතකොට මේ ගොඩක් ඒවායි අර මේක මේ කම්පැරටිව් එක හදාගන්නේ ER දාලා. සුපර්ලටිව් එක දාන්නේ EST දාලා. EST එකතු කරලා ඇඩ්ජෙක්ටිව් එකට. හරිද? දැන් අර උදාහරණයක් ගත්තොත් වචන කීපයක් අපි ගමු. rich ගත්තොත් කම්පැරටිව් එක richer කියන්න මේක සද්ද කරන්න. සුපර්ලටිව් එක richest. හරිද? මේකේ අනිත් පැත්ත ගත්තොත් එහෙම දුප්පත් නම් poor. වඩා දුප්පත් නම් කොහොමද සද්ද කරන්නේ? poorer. හරිද? සුපර්ලටිව් එක poorest. R වලට පස්සේ EST දානවා. හරිද? ඊට පස්සේ අධිකන ගත්ත අනිත් එක tall. කම්පැරටිව් එක taller. සුපර්ලටිව් එක Tallest. EST දානවා. ඊට පස්සේ මේකේ අනිත් එක shorter. short. වඩා කොට. Shorter. කොටම Shortest. EST තමයි දාන්නේ. ඊට පස්සේ මහත fat. Fatter. හරි. එතකොට අකුරු කොහමද එන්නේ? FATT. double T. සොරයයි හල් කිරීමයි. කෙටි සොරයයි හල් කිරීමයි. double T ER fatter. ඊට පස්සේ Fattest. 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 හරිද? ඊළඟට අපි hot ගත්තොත් ප්‍රශ්නේ Hotter. double T ER. ඊට Hottest. පස්සේ එතකොට HO double T EST. ඊට පස්සේ warm උණුසුම් Warmer. warmer WAR MER warmer. superlative එක Warmest. warmest.
හරිද? ඊට පස්සේ අපි ගමු big. bigger bigger අකුරු BIGGER double G. අයියේ කෙටි ස්වරයයි හල් කිරීම. හල්කි හරිද? bigger. ඊට පස්සේ biggest biggest. BIGGEST. කෙට්ටු සිහි thin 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 අකුරු THI double N double N ER එහෙම තමයි. ඊනේ ඊ උනා නම් තමයි ප්‍රශ්නේ වෙනස් වෙන්නේ. කෙටි ස්වරයයි හල් කිරීමයි. THI double N ER. ඊට පස්සේ thinnest EST. ඊට පස්සේ සීතල cold cold colder coldest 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 සීතලම hungry බඩගිනි HUNGRY hunger කොහොමද කියන්නේ hungrier hungry hungrier යයන්න කියන්නේ නැහැ අයන්න කියන්නේ hungrier hungrier එතකොට HUNGR ඊට පස්සේ IER year hungriest oh HUNGRIEST හරිද ඊට පස්සේ තව ටිකක් අපි ලියාගෙන යන්න පිරිසිදු කියලා කියන්නේ clean clean පිරිසිදු කරනවා පිරිසිදු කරන්න ක්‍රියාපදයේ clean මේ කියන්නේ පිරිසිදු නාම විශේෂණය එතකොට cleaner cleaner comparative එක CLEANER cleanest cleanest හරිද හරි ඊට පස්සේ අපි ගමු small smaller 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 ඊට පස්සේ smallest smallest dirty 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 dirtier DIRTIER DIER dirtier dirtiest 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 happy සතුටු happier happier අකුරු HAPPIER happier happiest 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 හරිද old older older oldest oldest ඊට පස්සේ young younger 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 ඊට පස්සේ youngest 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 හරිද දැන් එතකොට ඔන්න ER දාලා EST දාලා හදන
අවස්ථාවක් ඔන්න මම කිව්වා. හරිද? ඊට පස්සේ මේ පොතත් මම පාවිච්චි කරන පොතක්. මේ ඉංග්‍රීසි ග්‍රැමර් ඉංග්‍රීසි ව්‍යාකරණ පැට්‍රික් ප්‍රනාන්දු කියලා මේකෙත් මම අතරම මේ කතරුව විශේෂයෙන් අඳුරන්නේ නැහැ. නමුත් මේකේ තියෙන විස්තර ගොඩක් වෙලාවට මම දේවල් වලට ගන්නවා. මොකද දැන් මේකේ මේ නාම විශේෂණ ගැන විකටම විස්තර කිරීම තියෙනවා. සහ මේකේ පෙන්වලා දීලා තියෙනවා නාම විශේෂණයයි noun එකයි. හරිද? නාම විශේෂණයයි noun එකයි අතරේ තියෙන සම්බන්ධය මේකේ කියලා දීලා තියෙනවා. හරිද? ඒ ටික මම ඉස්සරහට පුළුවන් වුණොත් කරන්නම්. සහ මේකේ මේ ලයිස්තුව විදිහට තියෙන එකේ විශේෂයෙන් අපි මතක තියාගන්න ඕනේ මේ විදිහට වඩා වෙනස් විදි වලට එන අවස්ථාවන් තියෙනවා. හරිද? සාමාන්‍යයෙන් විශේෂම තැන තමයි හොඳ සහ නරක. good and bad. good and bad. good කියලා ගත්තාම comparative එක මොකද්ද? good ඒක ඒක වෙනස් වෙන නිසා තමයි මම මේ කියන්නේ better. වඩා හොඳ කියලා කියන්නේ better. හොඳද? ඒක නම් අහලා ඇති. best best. හරියට හරි. ඒත් මේක වෙනස්ම අවස්ථාවක්. හරිද? good, better, best. ඊට පස්සේ bad කියන එක ගත්තොත් හරිද? bad කියන එක ගත්තොත් නරක ගත්තොත් වඩා නරක WORSE worse. හරිද? ඊළඟට වඩාත් නරක වඩාත්ම නරක worst WORST worst. දැන් තව සමහර ඒවා තියෙනවා comparative එක ඉස්සරහින් දානවා more කියලා. හරිද? superlative එක ඉස්සරහින් දානවා most කියලා. හරිද? එතකොට අපි ඒක ගැන පොඩි ටිකක් ඉගෙන ගනිමු. more most කියන දෙක දාන්නේ කොයි වෙලාවටද කියලා. ඒවා ගොඩක් නැහැ. නමුත් අර මේ ඔය අර දාන්නේ සමහර මේ award ceremony වල most මේ attractive අන්න හරි. ඒක ගැන තමයි මේ කියන්න හදන්නේ. හරිද? දැන් අපිට ගන්න පුළුවන් careful කියන එක. CAREFUL. careful කියන එක ගත්තොත් එතකොට මේ careful කියන වචනේ වෙනස් වෙන්නේ නැහැ. පරිස්සම් සහගත කියන එක තමයි careful කියන්නේ. එතකොට more careful CAREFUL more careful most careful. හරිද? most careful. comfortable සැප පහසු සහිත සුව පහසු. හරිද? comfortable COMFORTABLE. එතකොට more comfortable most comfortable. most comfortable. හරිද? එතකොට එහෙම ලයිස්තුවකුත් තියෙනවා. මම ඒ ලයිස්තුව එවන්නම්. මේ පොතේ තියෙන ඒ ලයිස්තුව නාම විශේෂණ පද
සැසඳීම කියලා මේකේ 26 27 පිටුවල මේකේ දාලා තියෙනවා. මම ඒ ටික ඔයගොල්ලන්ට එවන්නම්. හරිද? adjectives comparative හදා ගන්නකොට සාමාන්‍යයෙන් කරන්නේ er දාන්නට est දාලා තමයි superlative එක හදාගන්නේ. ඒක තමයි ප්‍රධාන විදිහ. තව ක්‍රමයක් තියෙනවා මේ විදිහට. මේක ඉස්සරහින් more most කියන දෙක දාලා සහ තව එකක් තියෙනවා අර good bad good better best bad worst worst වගේ සම්පූර්ණයෙන්ම වෙනස් වෙනවා. හරිද? less වඩා අඩු කියන එක ගත්තොත් less lesser least එහෙම කියලා සම්පූර්ණයෙන්ම වෙනස් වෙන අවස්ථාවලුත් තියෙනවා. හරිද? ඒ ලයිස්තුව මම ඕගොල්ලන්ට එවන්නම්. හරිද? හරි. එහෙමනම් අද දවසේ අපි පන්තිය මේත් එක්ක ඉවර කරමු. එතකොට ලබන සතියේත් අපි මේ විදිහටම දැන් අපිට අතරම මේ මට තේරිච්ච දේ තමයි පළවෙනි පොතට වඩා ඉක්මනට දෙවෙනි පොත කියවන්න පුළුවන්. දෙවෙනි පොතට වඩා ඉක්මනට අපිට තුන්වෙනි පොත කියවන්න පුළුවන්. මොකද මේ එකම මට්ටමට තමයි පොත් ටික සේරම හදලා තියෙන්නේ. එතකොට අපි පොත ගානේ කියවගෙන යනකොට අපේ හැකියාව වර්ධනය වෙන නිසා පොතට යන කාලය සහ ආයේ එකම වචන යෙදෙන දේවල් තියෙන නිසා ඒක ඉක්මනට පොත කියවන්න පුළුවන්. එතකොට අපිට ඉක්මනට ඊළඟ ලෙවල් එකට දෙවෙනි ලෙවල් එකට තුන්වෙනි ලෙවල් එකට හතරවෙනි ලෙවල් එකට යන්න පුළුවන් වේවි. හරිද? ඒ අතරේ පන්තියේ පොතක් කියවන අතරේ ඒ කියන්නේ ප්‍රායෝගික ක්‍රියාකාරකමක් මොකක් හරි එක්ක තව දේවල් තියෙනවා මට මේකට ඇඩ් කරන්න පුළුවන් දේවල් මේ පොත කියවනකට අමතරව ඒකත් එක්ක ව්‍යාකරණවල තව උගන්වන්න තියෙන ඉතුරු දේවල් ටික දිගින් දිගටම මේ පාඩම් මාලාවේ ඉස්සරහට අපි ඔයගොල්ලන්ට උගන්වනවා.